ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ අද මම පුතාලව මුණ ගැහෙන්නේ ඉතාම වටිනා ප්‍රයෝජනවත් උපකරණයක් හදන්න කියලා දෙන්න. මේක එකාතකට පුතාට ඉතාම පහසුවෙන් හදාගන්න පුළුවන් උපකරණයක් වෙයි. අනෙක් අතට මේ සඳහා මුදල් වැයවීමක් නැති තරම්. ඔබට ගෙදර දොරේ හොයාගන්න පුළුවන් පුංචි පුංචි දේවල් ටිකක් අරගෙන මේ උපකරණය පහසුවෙන් පුතාට හදන්න පුළුවන්. ඉතින් ඔයාගේ විවේක කාලය ප්‍රයෝජනවත් විදියට ගත කරන්න මම පුතාට පොඩි උදව්වක් කරන්නයි මේ ලෑස්ති වෙන්නේ. මේ සඳහා අවශ්‍ය කරන උපකරණ මොනවද කියලා බැලුවොත් අපිට මුලින්ම අවශ්‍යයි මෙන්න මේ වගේ කාඩ්බෝඩ් වලින් කරපු හදපු වටයක්. මේ වගේ සිලින්ඩරාකාර වටයක් අවශ්‍යයි. මේක ඔබට ඕන නම් PVC වටයක් වුණත් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. කාඩ්බෝඩ් නම් ලේසි. ඊළඟට අපිට අවශ්‍යයි මේ වගේ සාමාන්‍ය මේ ප්ලාස්ටික් කෝප්ප දෙක. මේ වතුර බීම සඳහා අපි සමහරවිට පාවිච්චි කරන්නේ මේ වගේ ප්ලාස්ටික් කෝප්ප දෙකක් අපි පාවිච්චි කරනවා. එහෙම නැත්නම් පුතාට පුළුවන් මේ ප්ලාස්ටික් බෝතලයක උඩ කොටස. විශේෂයෙන්ම මම කියන්න ඕන මේ කෝප් එකටත් වඩා මට හිතෙනවා මෙන්න මේ අපි හදන්නේ උපකරණයට මේ හැඩය හුඟක් ප්‍රයෝජනවත් වෙයි. මේ කේතු හැඩය. නිකන් පුනීලාකාර හැඩය. සපුතාට බොහොම පහසුවෙන් මේ වගේ බෝතල් දෙකකින් මේ උඩ කොටස කපා ගන්න පුළුවන්. මේ මූඩිය මේ පැත්තෙන් හයි කරගන්න ඕන. ඒක ඉවත් කරන්න එපා. ඊළඟට පුතේ එහෙම නැත්තම් මේ මම හොයාගත්තා මේ ඉවතලන පරණ සීලින් ෆෑන් එකක අර සීලිමට හයි කරන ඒ කප් එක. ඒ කප්ස් දෙක පුතාට ගන්න පුළුවන් නම් ඒක උනත් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් පහසුවෙන්ම පුතාට සාමාන්‍ය කාඩ්බෝඩ් වලින් හදාගන්න පුළුවන් මෙන්න මේ වගේ කේතු. මේ කේතු දෙකක් මම මෙතන හදලා තියෙනවා පුතාට පේන ඇති. මේ වගේ කේතුවක් පුතාට හදාගන්න පුළුවන් කාඩ්බෝඩ් එකක් ගත්තා. මම හිතන එක පහසුයි. ඊළඟට අමතර උපාංග විදිහට මේ වගේ කටර් බ්ලේඩ් එකක් ඒ වගේම කතුරක් මොනවා හරි එහෙම පාවිච්චි කරන්න වෙනවා මේ කාඩ්බෝඩ් කපා ගන්න නිසා. ඊළඟට මේ ලකුණු කර ගැනීම සඳහා පෑනක් ඕ පැන්සලක් සහ මෙන්න මෙතන පුතාට පේනවා විශේෂයෙන්ම ජංගම දුරකථනයකට ඔබට ගන්න පුළුවන් සවුන්ඩ් මීටර් එක. පුතේ අද අපි හදන්න යන්නේ අපට ඇහෙන යම්කිසි ශබ්දයක් වඩා වැඩි සැරකින් ඒ කියන්නේ වැඩි ශක්තියකින් ඇහෙන්න සලස්සන්නේ කොහොමද? එහෙනම් මේක එක විදිහකට කියනවා නම් මේ ශබ්ද වර්ධකයක්. බලමු හදන හැටි. පුතේ මුලින්ම මේ කාඩ්බෝඩ් බටේ අරගෙන මේ විදිහට ඔයාගේ ජංගම දුරකථනයේ ප්‍රමාණයට මෙන්න මේ සීමාව හතර වටෙන්ම පුතා ලකුණු කරගන්න ඕන. ඒ කියන්නේ ලකුණු කරගත්ත පස්සේ ඔන්න ඔහොම පේන්න ඕන පුතාට. දැන් මේ පුතා ලකුණු කරගත්ත සීමාව මේ වගේ පිහියක් පාවිච්චි කරලා බ්ලේඩ් එකක් පාවිච්චි කරලා එහෙම නැත්නම් කතුර පාවිච්චි කරලා පුතාට පුළුවන් මෙන්න මේ කොටස කපලා ඉවත් කරගන්න. පුතා දැන් මේ ඔයා දකින්නේ එහෙම කපලා ඉවත් කරගත්තට පස්සේ මේ කවුළුව අයින් කරාට පස්සේ තියෙන තත්ත්වය. ඊළඟට පුතේ දැන් මෙන්න මේ සිලින්ඩරේ මේ වට ප්‍රමාණයට සමාන වෙන විදිහට ඔයා පාවිච්චි කරන්නේ කෝප්පයක් නම් ඒ කෝප්පය මත එහෙම නැත්නම් බෝතලයක උඩ කොටස නම් එම ස්ථානයේ මේ විදිහට එහෙම නැත්නම් ඔයා කාඩ්බෝඩ් වලින් හදාගත්ත මේ කේතුවේ ඒ රවුමක් විදිහට ඒ ප්‍රමාණය වට ප්‍රමාණය ලකුණු කරගන්න ඕන. ඊළඟට පුතා ඔයා ලකුණු කරගත්ත ඒ වෘත්තාකාර කොටස කපලා මේ විදිහට කවුළුවක් වෙන ආකාරයට කපලා ඉවත් කරගන්න. දැන් අපි ඊළඟට කරන්නේ
ඒ කවුළුවට මේ සිලින්ඩරාකාර කොටස සවි කිරීම. දැන් අපි මේ හදාගත්ත ශබ්දය වැඩි කරන උපකරණය නේද? ඒක පරීක්ෂා කරලා බලන්නයි යන්නේ. මුලින්ම මම ජංගම දුරකථනයේ සාමාන්‍ය විදිහට ඔබට එහි නාදය ඇසෙන්න සලස්වනවා. ඊළඟට උපකරණයට ඇතුළු කරාම ශබ්දය වැඩි වෙනවද කියලා අපි බලමු. ඔයාම තමයි පරීක්ෂා කරලා බලන්න ඕන. ඔන්න බලන්න. වෙනස අඳුනා ගන්න බලමු. අපේ කනට ඇහුණු විදිහනේ මේක අපිට පුළුවන් දැන් තවත් ජංගම දුරකථනයක් ඔබට භාවිත කරන්න පුළුවන් නම් එහි තියෙන සවුන්ඩ් මීටර් එක ඇසුරෙන් ඒ ශබ්දේ කොච්චර සැරගතියක් තියෙනවද කියලා ඔබට මැනගන්නට පුළුවන්. අපි බලමු. දැන් සවුන්ඩ් මීටර් එක ගැන පොඩ්ඩක් පුතාට කියන්න ඕන. ඒ ශබ්දයේ සැර ගතිය, හඬේ සැර මනින්න තියෙන උපකරණය තමයි මීටරේ තමයි සවුන්ඩ් මීටර්. අපිට ඕන විපුලතා මානය වගේ අලුත් වචනයක් යෝජනා කරන්න පුළුවන්. දැන් එතනදි පුතේ විශේෂයෙන් මතක තියාගන්න ඕනේ ශබ්දයේ සැර ගතිය මනින ඒකකය තමයි ඩෙසිබෙල් dB කියලා ඒ සඳහන් කරලා තියෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ශබ්දය ඩෙසිබෙල් 60ක් 80ක් අතර යනකොට 60 ගණන් 70 ගණන් වගේ යනකොට සාමාන්‍ය අපි කතා බහේදී ඇතිවන ශබ්දයේ ප්‍රබලතාවය. ඊළඟට මේක 80ට වඩා වැඩි වෙනකොට ඔබට බලන්න පුළුවන් මේ උපකරණේ ක්‍රියාත්මක වෙනකොට එතකොට ශබ්දයේ ඩෙසිබෙල් 80ටත් වඩා ඉහළ යනවා. ඒ කියන්නේ ඒක ලවුඩ් නොයිස් එකක් විදියට අධික ශබ්දයක් විදියට තමයි පුතේ අපි සලකන්නේ. එහෙනම් පුතේ මේ උපකරණේ ඔයාගේ නිර්මාණශීලී අදහස් එකතු කරලා මීටත් වඩා හොඳට නිර්මාණය කරන්න. මීට වඩා හොඳට හදන්න ඔයා උත්සාහ කරන්න. ඔයාට ඒක පුළුවන් වෙයි. අපි මේ වගේ තවත් ඔයාට ආසයි තියෙන නිර්මාණයකින් ආයෙත් ගැසෙමු. හැමෝටම ආයෙත්